මේ පාර මොකද්ද? කොටු කොටු තියෙන මචං බලමු. ඈ? මට හිතා ගන්න බෑ මචං මං වැටුනේ කොහොමද කියලා. ඒ කොටු නැති වෙනවද? ඒ අරේ උඹ ඕනේ නෑ කොය කොටු ඕනේ නෑ එක්කනේ උඩ පැනලා අරන් කෙස් වෙලා හරිද? එකපාරක් විතරක් මචං හයි ජම්ප් එකක් දානවා. ඒක දාන්නේ කොහොමද කියලා මම දන්නේ නෑ. කනාවට මේක මචං කොහෙන් හරි කොටුවක් වැටේ ඔයි වැටෙන්නේ ඔයි වැටෙන්නේ. අඩෝ අන්තිම කොටුවට කලින් කොටුව විතරක් උඩට යනවා අනිත් ඔක්කොම පල්ලෙහාට යනවා බං. මේ ගේම් එක මචං අනේ මන් දවා. බලුවට ගන්න එපා. කලබල වෙන්න එපා සුසන්ත. මොකද්ද මේ සීන් එක? නෑනේ. ඒකෙන් බම්ප් වෙනවා මචං. අම්මා කවුද? බලන්කො මම හිතුවා මචං, මම හිතුවා ඕක වෙයි කියලා වරද? ෂේ. හිතුවා නම් උඹ එහෙම කරන්න එපා කියලා කමෙන්ට් දාන්න එපා හරිද? උඹට හිතුණා නම් හරි විදියට යන්න එපා. බොරුවට හිතුණ හිතුණ ගන්න නේද? බූරු එක්කයි. නා. ඕ. මචං උඹ ඕනේ නෑ මචං අපට. මේ පාර මොකද කරන්න තියෙන්නේ? මචං අපි අර පාලමට පයින්න ඕනේ හරිද? පාලමක් එනවා ඕකේ. මොකුත් නෑ. ඕයි හරියට හරි. මෙතන පාලමක් එනවද කියන්නේ? මචං බොරු කරන්න එපා මචං. එයාට මම කිව්වේ බොරු කරන ගමන් මේ ගේම් එක එතන පාලමක් එන්නේ නෑ යාළුවේ, අරක නැති වෙනවා හරිද? ඕ ෂේ. හහා මෙතන පාලමක් එයිද? ලෙවෙත් එනවා. මම කිව්වේ. එතන ඒ කටු ටික මචං දිගයි අරකට වැඩිය. එතකොට අරකට පැනලාද පයින්න ඕනේ. බලන්කො මේ ගේම් එක මචං නේ. එන පිස්සු අද්දන ගේම් එකක් ඔය. යානේ මූසලයා වගේ ඉස්සරහට බූරුවා. අයියෝ. Warm up, warm up. Warm up match, warm up match, warm up match. Okay. මම හිතුවේ වැදුනා තමයි කියලා පුක මචං අර උලේ.